සුබ දවසක් වේවා යාළුවනේ. BGNSB YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම යාළුවනේ කතා කරන්න යන්නේ Binance පිළිබඳව. මොකද කියලා කියනවා නම් අපි Binance full course එකක් පටන් ගන්න තියෙනවා. ඉතින් ඒකට සමගාමීව තමයි යාළුවනේ කතා කරන්නට යන්නේ. ඉතින් course එක ගැන හඳුන්වා දීමක් විදිහට කරොත් එහෙම අපි course fee එක හැටියට රුපියල් 5000ක් ගන්නවා මාස 3කට. එතකොට යාළුවනේ අපි course එකෙන් කරන්නේ ගිණුමක් සාදා ගැනීමට අපි කියලා දෙනවා. එතකොට Binance පිළිබඳ හැඳින්වීමක් කරනවා. එතකොට market එක analyze කිරීම සහ chart pattern ගැන අපි කියලා දෙනවා. එතකොට spot trading, future trading, margin trading පිළිබඳව අපි කියලා දෙනවා. ගැන කරන්නේ කොහොමද, මොකද්ද මේ වෙන්නේ කියන දේ අපිට free signal එකක් අපි දෙනවා. VIP group එකකින් signal නැහැ අපි ගාව. සල්ලි දීලා කොයින් වෙලාවකවත් මේ රුපියල් 5000ට අමතරව අපි සල්ලි අය කරන්නේ නැහැ. ඉතින් ඉංග්‍රීසි දැනුම අවශ්‍ය නැහැ. 17 සිට 45 දක්වා තමයි අපි වයස් සීමාවන් විදිහට ගන්න ළමයි. ඇත්තටම 17ක ළමයෙකුට නම් සාමාන්‍යයෙන් ඉතින් වැඩි හිටියෙක්ගේ තමයි ගිණුමක් හදන්න වෙන්නේ. බැංක් account මේකට ඇක්ටිව් කරන්න තියෙනවා. ඉතින් ඒ හින්දා 17ක වයස තරුණයෙකුට තමන්ගේ දෙමාපියන්ගේ වගේ ගිණුමක් හදලා තමයි මේකට ඇතුල් වෙන්න පුළුවන්. course එක ගැන ගත්තොත් එහෙම ඉතින් මාස 3ක් අපි මේ course එක ලබා දෙනවා. සාමාන්‍යයෙන් සතියකට ක්ලාස් දෙකක් වගේ දාලා ඉවර වෙලා පැය එකමාරක වගේ පොඩි කාලයක් අරගෙන ඉවර වෙලා Zoom තාක්ෂණය ඔස්සේ අපි හඳුන්වාගෙන ඉගැන්වීම් කටයුතු කරනවා. ඉතින් ඇත්තටම යාළුවනේ මේ වීඩියෝ ගේන්න හිතුවේ course එක ගැන විතරක් නෙමෙයි. Binance එක කියන්නේ මොකද්ද, cryptocurrency කියන්නේ මොකද්ද, Binance එකෙන් සල්ලි හම්බ කරන්න පුළුවන්ද කියන පොඩි පොඩි බේසික් කරුණු ටිකක් හඳුන්වා දෙන්න තමයි මේ වීඩියෝ එක ගේන්න උත්සාහ කරන්නේ මම. එතකොට යාළුවනේ සාමාන්‍යයෙන් දැනට ජීවත් වෙනකොට අපිට මාසික ආදායම අරගෙන ජීවත් වෙන්න බැරි තත්ත්වයක් තමයි අද ලංකාව තුළ මේ ඇතිවෙමින් පවතින. එතකොට ගොඩාක් කට්ටිය විදේශ රටවල් වල රැකියාව බලාගෙන පිටත් වෙනවා අපගේ රටින්. ඉතින් මේ දේවල් තියෙද්දි තමයි මම මේ Binance කියන full course එක පටන් ගන්න ඉවර වෙලා මෙහෙම දෙයක් තියෙනවා. එතකොට social media පැත්තෙන් ගත්තොත් එහෙම මේ දේවල් ගැන වැඩි හරියක් දැන් කතා වෙනවා YouTube channel වල. ඉතින් අන්න ඒ දේ ගැන හැඳින්වීමක් විදිහට ඉතින් අපි යන් Binance එක කියන්නේ මොකද්ද, cryptocurrency කියන්නේ මොකද්ද, මේ Binance කියන option එක platform එක ආවේ මොන අවුරුද්දද, අන්න ඒ වගේ basic කරුණු ටිකක් කතා කරන්න. ඇත්තටම යාළුවනේ මේ Binance එක කියන්නේ 2017 දී තමයි පටන් ගන්න තියෙන්නේ. චීනයේ තමයි පටන් ගන්න තියෙන්නේ. ෂැන්හයි නුවර තමයි පටන් ගන්න තියෙන්නේ. එතකොට ෂාන්ෆොන් ෂාවෝ කියන පුද්ගලයා තමයි මේ platform එක හඳුන්වා දීලා තියෙන ලෝකෙට. ලොකු පෙරලියක් කරන්න පුළුවන් වෙලා තියෙනවා අද වෙනකොට Binance එකට. Binance එක කියන්නේ exchange මධ්‍යස්ථානයක්. කියන්නේ සල්ලි හෝමාරු කරන්න පුළුවන්, මහා පරිමාණ විදිහට සල්ලි හෝමාරු කරන්න පුළුවන් තැනක් තමයි. එතකොට CSAT කියන්නේ මේ පුද්ගලයාගේ කෙටි නාමය. කියන්නේ ෂාන්ෆොන් ෂාවෝ කියන පුද්ගලයාගේ CSAT කියන්නේ මේ පුද්ගලයා කෙටියෙන් හඳුන්වන නාමය. ඒක ඒ පැත්තෙන් ගත්තොත් එහෙම. එතකොට මේ Binance එකත් එක්ක cryptocurrency කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා ගත්තොත් එහෙම ඇත්තටම Binance එකෙන් අපිට සාමාන්‍යයෙන් අපි බැංකුවක සල්ලි දැම්මොත් එහෙම පොලිය විතරයි ඇඩ් වෙන්නේ. ඒ වුණාට Binance එකෙන් ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ට්‍රේඩ් කරලා ඉවර වෙලා, ඇනලයිස් කරලා ඉවර වෙලා මාකට් එක කිසි ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් විදිහට ක්‍රමවේදයක් තමයි හඳුන්වා දීලා තියෙන්නේ. එතකොට ඇත්තටම ගත්තොත් හෝම් පේජ් එක තමයි මේ තියෙන්නේ. මම පොඩියට ඔයගොල්ලන්ට නිකන් උදාහරණයක් විදිහට chart එකක් ඇඳගෙන තියෙනවා. මම ඒකත් මේ ඉදිරිපත් කරන්නම්. එතකොට මේකේ කොහොමද අපි ට්‍රේඩ් කරන්නේ, කොහොම මොන විදිහට ඔප්ෂන් තුනක් තියෙනවා ට්‍රේඩින් කරන්න. ස්පොට් ට්‍රේඩින්, මාජින් ට්‍රේඩින්, ෆියුචර් ට්‍රේඩින් කියලා මේ තියෙන්නේ. මම මේ යටින් දාලා තියෙන්නේ ස්පොට් ට්‍රේඩින් වල හෝම් පේජ් එක, මාජින් ට්‍රේඩින් වල හෝම් එක. ඒවා පොඩි චූටි ෆොටෝ ටිකක් දාලා ලස්සන ඩිසයින් කරලා තියෙනවා. එතකොට ස්පොට් ට්‍රේඩින් කියලා කියන්නේ යාළුවනේ සාමාන්‍යයෙන් මාකට් එක මිල අඩු වෙනකන් ඉඳලා ඉවර වෙලා, කියන්නේ මිල පල්ලෙහා බහිනකන් ඉඳලා ඉවර වෙලා, ඒ අවස්ථාවේදී බයි කරලා ඉවර වෙලා මිල වැඩිවීමක් වෙනකොට බයි කරගත්ත කොයින්ස් ටික විකුණලා දාන එකක් තමයි ඒක liver ප්‍රොෆිට් එකක් ගන්න අවස්ථාවක් තමයි ස්පොට් ට්‍රේඩින් එකේ වෙන්නේ. කියන්නේ මිල පහලින් බයි කරලා ඉවර වෙලා මිල ඉහළ ගියපුවාම සෙල් කරනවා. ඒ කියන්නේ මිල පහලින් මිල දීගෙන මිල ඉහළ ගියපුවාම විකුණලා දාලා ඉවර වෙලා ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් මේ ස්පොට් ට්‍රේඩින් හරහා. එතකොට මාජින් ට්‍රේඩින් කියලා කියන්නේ යාළුවනේ සාමාන්‍යයෙන් ණයට ගන්න පුළුවන්. මේ මාජින් ට්‍රේඩින් හරහා ණයට අරගෙන මුදලක් ණයට අරගෙන අපිට ට්‍රේඩ් කරන්න අවස්ථාව මේ Binance එක විසින් සකස් කරලා දීලා තිනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් USDT 10ක් දැම්මොත් එහෙම ක්‍රොස් මෝඩ් යටතේ 3 ගුණයකින් වැඩි කරලා ඒක 30ක් විදිහට අරගෙන ඉවර වෙලා මාකට් එක පල්ලෙහා යනකන් ඉඳලා ඉවර වෙලා ඇනලයිස් කරලා ඉවර වෙලා එන් හොඳ එන්ට්‍රි එකක් අරගෙන බහිනකන් ඉඳලා ඉවර වෙලා මිල ඉහළ යනකන් ඉඳලා
විකුණලා ඉවර වෙලා එතනින් ප්‍රොෆිට් එකක් ගන්න තමයි මේ මාජින් ට්‍රේඩින් හරහා කරන්නේ. එතකොට අපිට මේ දෙකටම වැඩි. ඒ කියන්නේ මේ දෙකටම වැඩිය අපිට වෙනස් පැත්තක් තමයි මේ ෆියුචර් ට්‍රේඩින් ගන්න පුළුවන්. කියන්නේ ෆියුචර් ට්‍රේඩින් වල අපිට කරන්න පුළුවන් මාකට් එක ඉහළ යනකම් ඉන්න. කියන්නේ මේ ඉහළ යන අවස්ථාවේදීත් අපිට buy and sell කරලා ඉවරලා කියන්නේ විකුණලා මිලදී අරගෙන විකුණලා ඉවර වෙලා පොඩි ලාභයක් ගන්න පුළුවන්. පල්ලෙහා යන අවස්ථාවේදී විකුණලා මිලදී අරගෙන විකුණලා ඉවර වෙලා අපිට පොඩියට ලාභයක් උපයා ගන්න පුළුවන්. ඉතින් පොඩියට කියන්නේ සාමාන්‍යයෙන් ඉතින් පොඩි තැනේ ඉඳලා ලොකු තැනට වැඩ කර ගන්න ඕනේ. පොඩි අපි එකපාරට ඉපදිලා නැගිටින්නේ නැහැනේ. අපි පොඩ දන ගාලා තමයි අපි කකුල් දෙකෙන් හිටගත්තේ. අන්න ඒ වගේ විදිහට තමයි ඉතින් මේ Binance එකත් කරන්න ඕනේ. තප්පරයක් ඇති මේකෙන් සල්ලි නැති වෙන්න. ඒ කියන්නේ ඉගෙන ගන්න නැතුව ට්‍රේඩ් කරන්න ගියොත් තප්පරයක් ඇති මේකේ සල්ලි කියන්නේ කෝටි 10ක් නෙවෙයි කෝටි 20ක් තිබ්බත් වැඩක් නැහැ. ඉගෙනගෙන මේවා කරේ නැත්නම් ඒ දේවල් විනාඩියෙන් නැති වෙන අවස්ථාව තියෙනවා. මේ ස්පොට් ට්‍රේඩින්, මාජින් ට්‍රේඩින්, ෆියුචර් ට්‍රේඩින් කියන තුනම කොහොමද අපි කරන්නේ? මොන විදිහටද අපි කරන්නේ කියලා අපිට කුතුහලයක් එනවා. අන්න ඒකින්ද මම ඔයාලට තව chart එකක් අඳගත්තා මේක කොහොමද කරන්නේ කියලා. වෙලා ඇත්තටම මේකේ අපිට තියෙනවා ක්‍රිප්ටෝ කරන්සි හෝ Binance එකකින් හෝ කියන්නේ ක්‍රිප්ටෝ කරන්සි ඇනලයිස් කරන්න විදි දෙකක් තියෙනවා. එතකොට ඒකෙදී අපිට ටෙක්නිකල් ඇනලයිස් සහ ෆන්ඩමෙන්ටල් ඇනලයිස් කියලා ඔප්ෂන් දෙකක් තියෙනවා. ඉතින් ටෙක්නිකල් ඇනලයිස් වලදී කරන්නේ chart pattern එකක් භාවිතා කරලා RSI indicator එකක් භාවිතා කරලා support and resistance line එකක් දාලා ඉවර වෙලා මෙහෙම මාකට් එක පොඩියට නෙවෙයි සාමාන්‍යයෙන් ඇනලයිස් කරලා ඉවර වෙලා හොඳ එන්ට් එකක් එනකන් ඉදිරිය ඉවර වෙලා buy කරලා ඉවර වෙලා මේ sell කරන අවස්ථාවක් අපිට හදා ගන්න පුළුවන් මේ ටෙක්නිකල් ඇනලයිස් වලින්. එතකොට ෆන්ඩමෙන්ටල් ඇනලයිස් කියන්නේ මීට වඩා වෙනස්. ඒ කියන්නේ මේවට එනවනේ ලොකු මහා පරිමාණ වෙලෙන් දෙනවා. එතකොට සාමාන්‍යයෙන් බැංක් වලින් එනවා. ඒ වගේ කියන්නේ සාමාන්‍ය මුදල් තියෙන කට්ටිය ඇවිල්ලා මේක ට්‍රේඩ් කරනවා. අන්න ඒ වගේ ආයතනය නියෝජනය කරන ආයතනයක ලොක් එක්ක ඇවිල්ලා ඉවර වෙලා අපිට නිවුස් එකක් දාලා අන්න ඒකක් ෆලෝ කරලා ඉවර වෙලා අපිට ෆන්ඩමෙන්ටල් ඇනලයිස් කරහා අපිට ඩිසිෂන් එකක් කියන්නේ තීරණයක් ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේක මෙහෙම ලොකුවට පොඩියට සාමාන්‍යයෙන් කිව්වට මේක ලොකු දෙයක් මේක ඇතුලේ තියෙනවා. ඉතින් අර පොඩියට ඉතින් හැඳින්වීමක් කරන්න ඕන ඉඳ තමයි මම මේ විදිහට හැඳින්වීමක් කරන්නේ. ඔයාලට මම මේ පොඩියට හැඳින්වීමක් කරන්නේ. එතකොට යාළුවනේ මේ කියන හැම දෙයක්ම මේ තියෙන chart එකේ තියෙන හැම දෙයක්ම අපි අපේ course එකෙන් උගන්වනවා. මාස 3ක වගේ පොඩි කාලයක් ඇතුළත සාමාන්‍ය විදිහට මාස 3කට අඩු කාලයක් කියන්නේ මාස 3ක් විතර අපි මේ කියන හැම දෙයක් ගැනම කතා කරනවා, උගන්වනවා. වීඩියෝ සාමාන්‍යයෙන් පන්තියට සහභාගී වුණාම අපි ඒවට අදාළ වීඩියෝ ටිකක් ඕගොල්ලොන්ට දෙනවා. ඉතින් ඒව හරහා අමතක වුණොත් අමතක වීමක් වුණොත් එහෙම වීඩියෝ එක බලලා ඉවරලා ඕගොල්ලොන්ට ඒ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඉස්සරහට අපි ලයිෆ් ටයිම් ඕගොල්ලොත් එක්ක ඉන්නවා. මොන හරි ප්‍රශ්නයක් වුණොත් අපි ඕගොල්ලෝ ළඟින් මේ ඉඳලා ඉවර වෙලා සහාය දෙනවා. ඉතින් මේ දේවල් තමයි කෝස් එක ඇතුළේදී වෙන්නේ. කියන්නේ කෝස් එක ඇතුළේදී අපි හඳුන්වා දීමක් විදිහට තමයි මේ ටික ඉස්සෙල්ලා ගෙන ආවේ. මීට වැඩිය හොඳයි. ඉතින් ඇවිල්ලා ෆ්‍රී සෙමිනාර් එකක් තියෙනවා. අපි දාන්නම් ෆ්‍රී සෙමිනාර් එක කවද තියෙන්නේ කියලා ඉවර වෙලා ඉතින් යාළුවනේ මේ ටිකක් තමයි මම කතා කරන්න ඕගොල්ලොත් එක්ක මේ හිටියේ. ඉතින් ඕගොල්ලොන්ට තව දෙයක් මම Binance home page එකට ගිහින් ඕගොල්ලොන්ට මේ කියන ටික පෙන්නන්නම්. එතකොට මේ තියෙන Binance home page එක යාළුවනේ. මේ තියෙන Binance home page එක. එතකොට මේකේ අපිට withdrawal එකක් ගන්න, මුදල් උපය ගන්න ප්‍රධානම දෙයක් තමයි මේ P2P trading කියන එක. හරහා තමයි අපි මේ දේ වෙන්නේ. ඒ කියන්නේ USDT buy කරන්න හරි අපි කාව තියෙන USDT විකුණන්න හරි මේ P2P trading හරහා තමයි අපි මේක කරන්නේ. එතකොට මේ තියෙන්නේ Binance එකේ අපිට දීලා තියෙන coins. ඒ කියන්නේ අපි trade කරන්න පුළුවන් chart market තමයි මේ තියෙන්නේ. ඉතින් ඒ වගේ මේ වගේ හෝම් පේජ් එකක් තමයි Binance එක තුල තියෙන්නේ. ඉතින් මේක මම අර කතා කරා වගේ කරන්නේ කියන්නේ ට්‍රේඩින් කරන්නේ මොකද්ද ඔය ස්පොට් ට්‍රේඩින්, ෆියුචර් ට්‍රේඩින්, මාජින් ට්‍රේඩින් කියන හෝම් එක මම ඕගොල්ලන්ට පෙන්නන්නම්. ඒ තමයි ඇත්තටම කිව්වොත් එහෙම ස්පොට් ට්‍රේඩින් කරන්න තියෙන හෝම් පේජ්. ඒ කියන්නේ buy කරන්න හරි sell කරන්න හරි මෙතන මේ වගේ මෙතන තමයි තියෙන්නේ. ඉතින් මෙහෙම තිබ්බට මේකේ ලොකු වැඩ කොටසක් තියෙනවා. මෙතනින් currency එක select කරගන්න පුළුවන් ඕගොල්ලොන්ට. කියන්නේ කැමති currency එක. මේ තියෙන BTC USDT chart එක. එතකොට මේ වගේම home page එක තමයි margin trading වල තියෙන home page එක තියෙනවා. කියන්නේ ඉතින් වෙනස්. එතකොට මේ තියෙන්නේ margin trading වල home page එක. එතකොට මේ හැම කරුණක් පිළිබඳව මේ තියෙන හැම option එක පිළිබඳවම course එකේදී කතා කරනවා අපි.
ඕගොල්ලොන්ට. කොට අපි ෆියුචර් ට්‍රේඩින් ගත්තොත් එහෙම ෆියුචර් ට්‍රේඩින් වලත් මීට වඩා වෙනස් පැත්තක් තියෙන්නේ. මෙතන පුළුවන් අපිට කරන්සි එකක් තෝරගන්න සිලෙක්ට් කරගෙන හොඳ කරන්සි එකක් සිලෙක්ට් කරගෙන ඉවර චාර්ට් පැටර්න් එකක් ඇනලයිස් කරලා ඉවර වෙලා හොඳ ඩිසිෂන් එකක් ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ තියෙන ෆියුචර් හෝම් එක. එතකොට අපි මාකට් එකක් ගත්තොත් එහෙම යාළුවනේ මේ තියෙන Binance එකෙන් අපිට දෙලා තියෙන එක එක coins වලට මේ BTC USDT coins එකේ මාකට් එක තියෙන මාකට් එක අපිට මේක මාකට් එක අතින් පොඩි කරන්න පුළුවන් ලොකු කරන්න පුළුවන් සිරස් අතර තිරස් අතර ඕන පැත්තකට හසුරවන්න පුළුවන්. ඉතින් මේ හැම කරුම පිළිබඳව අපි කතා කරන කෝස් එකේ ඉතින් අපි කියන්නේ ඉතින් හොඳ දෙයක් ඕගොල්ලෝ කල්පනා කරලා මේ වීඩියෝ එක බලලා ඉවරලා පල්ලෙහා WhatsApp group එක අපි දාන්නම් link එක. ඒක හරහා අපිත් එක්ක join වෙන්න කියන සාදරණීය ඉල්ලීම කරනවා. මම ඉතින් වීඩියෝ ඉවර කරන්නම්.